Queens White Beauty කියලා. ඉතින් Queens White Beauty කිව්වම කවුද නොදන්නේ නේද? ඉතින් Queens White Beauty කියන එක තමයි බ්‍රෑන්ඩ් නේම් එක වෙනස් වෙලා අපේ හැම බොටල් එකකම කප් එකකම ස්ටිකර්ස් වෙනස් වෙලා Beauty Girl by Tattoo කියලා වෙනස් වුණේ මීට අවුරුද්දකට විතර කලින්. හෙලෝ ලස්සන ළමා, ඉතින් කොහොමද ඔයාලට Beauty Girl by Tattoo මේ වීඩියෝ එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලා ගොඩ දෙනෙක් දන්නවා මං කරන ක්‍රීම් ප්‍රොඩක්ට් එක මොකද්ද කියලා. ඉතින් ක්‍රීම් ප්‍රොඩක්ට් එකේ නම තමයි Beauty Girl by Tattoo. හැබැයි මේක කලින් නම මීට අවුරුද්දකට විතර කලින් තිබ්බේ Queens White Beauty කියලා. ඉතින් Queens White Beauty කිව්වම කවුද නොදන්නේ නේද? ඉතින් Queens White Beauty කියන එක තමයි බ්‍රෑන්ඩ් නේම් එක වෙනස් වෙලා අපේ හැම බොටල් එකකම කප් එකකම ස්ටිකර්ස් වෙනස් වෙලා Beauty Girl by Tattoo කියලා වෙනස් වුණේ මීට අවුරුද්දකට විතර කලින්. ඉතින් අපිත් එක්ක මේ වෙනකනුත් විශාල කස්ටමර් බේස් එකක් ඉන්න ලංකාව වටේම. ඒ වගේම ලංකාවෙන් පිට වෙන රටවලත් අපේ ලාංකික ජනතාව ඉතින් අපෙන් ක්‍රීම් කුරියර් කරලා ඔඩර් කරනවා. ඉතින් ගයිස් මං අද අරන් ආවේ මේ වීඩියෝ එකෙන් ඔයාලට ෆීඩ්බැක් වගයක්. මොකද මෙහෙම ෆීඩ්බැක් මං මීට කලින් දැම්මේ නැහැ. හැබැයි මම හිතුවා වෙනසක් කරන්න ඕනේ කියලා. ඉතින් ෆීඩ්බැක් වීඩියෝ එකකින් අරන් ආවා. ඉතින් වෙනදට අපි හැමදාම රෑට සෝෂල් මීඩියා අප්ලෝඩ් කරනවා, WhatsApp story දානවා, Facebook upload කරනවා, TikTok upload කරනවා, Instagram upload කරනවා. ඉතින් ඒ හැමතැනම අපි අප්ලෝඩ් කරනවා. හැබැයි අපි මේ විදියට අරන් ආවේ ෆස්ට් ටයිම්. ඉතින් මම හිතුවා මේක හොඳ විදිහක් වෙයි කියලා. එතකොට අපෙන් ක්‍රීම්ස් ගන්න බලාගෙන ඉන්න කට්ටියට අපේ ක්‍රීම් ප්‍රොඩක්ට් එක ගැන අයිඩියා එකක් ගන්න පුළුවන් හොඳ. මේක හොඳ ප්‍රොඩක්ට් එකක්ද? අපේ එතකොට අපි අපේ ක්‍රීම් ප්‍රොඩක්ට් එක ගැන වග කියනවාද කියලා වගේ අයිඩියා එකක් ගන්න පුළුවන්. ඉතින් අපි බලමු අපේ ෆීඩ්බැක් එක, මුල්ම ෆීඩ්බැක් එක අද දවසේ මොකද්ද තියෙන්නේ කියලා. ඉතින් මේ ෆීඩ්බැක් එක එවලා තියෙන්නේ අපිට කතරගම ඉඳන් නංගි කෙනෙක්. අපි බලමු මෙයා මොකද්ද කියලා. ඉතින් මෙයා පාවිච්චි කරලා තියෙන්නේ අපේ නයිට් ෆේස් ක්‍රීම් එකයි ෆේස් වොෂ් එකයි විතරයි. ඉතින් ඒ දෙක තමයි මෙයා පාවිච්චි කරලා තියෙන්නේ. අපි බලමු මෙයා මොනවද කියලා තියෙන්නේ කියලා. අයියේ ඒක ලස්සන පාටක්. අනේ ඔයාට ගොඩක් පිං, හැමෝම අහනවා මං සුදු වුණේ කොහොමද කියලා. මං ගොඩක් අයට ඔයාගේ ක්‍රීම් එක ගැනත් කිව්වලු. ඉතින් thank you ඒකට ගොඩක්ම. ඔයා තව තවත් දියුණු වෙන්න ඕනේ. අපිට මේ වගේ හොඳම දේ දෙනවට අපිව ලස්සන කරනවට කියලා තමයි එයා කියලා තියෙන්නේ. ඉතින් thank you නංගි. තව තවත් ලස්සන වෙන්න ඕනේ කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. දිගටම අපිත් එක්ක ඉන්න, අපේ ක්‍රීම් ප්‍රොඩක්ට් එකත් එක්ක දිගටම ඉන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඒ වගේම තමයි දෙවනි ෆීඩ්බැක් එක මේකේ වෙලා තියෙන්නේ මාතලේ ඉඳලා. ඉතින් මාතලේ නංගි කෙනෙක්, ඔව් නංගි කෙනෙක් තමයි මේ ක්‍රීම් එක, මේ මේ ෆීඩ්බැක් එක එවලා තියෙන්නේ. ඉතින් අපි ඒකත් කියවලා බලමු. දැනට මාස 3යි අයියේ මං ක්‍රීම්ස් පාවිච්චි කරන්න අරන් ඔයාගෙන් කියන්න සතුටුයි මුළු ඇඟම එක පාටකට එන ගමන්ලු තියෙන්නේ. එයා එතකොට නයිට් ෆේස් ක්‍රීම් එකයි නයිට් බොඩි ලෝෂන් එකයි සමහර විට ෆේස් වොෂ් එක පාවිච්චි කරනවා වෙන්න පුළුවන්. මොකද මම කියලා නෑ මගේ ෆේස් වොෂ් එකම පාවිච්චි කරන්න ඕනේ කියලා. ඒකට ඒ තමන් කැමති ෆේස් වොෂ් එක පාවිච්චි කරන්න පුළුවන් හින්දා ටිකෙන් ටික ඉවසීමෙන් පාවිච්චි කරාම ටික ටික පාට අප් වෙනවා. උදේම නැගිට්ට ගමන් කරන්නේ කණ්ණාඩියෙන් මූණ බලන. ඉතින් එයා මුලින්ම කරන්නේ උදේම නැගිට්ට ගමන් කණ්ණාඩියෙන් මූණ බලන එකලු. ඒ තරම් එයා කියන්නේ අපේ ක්‍රීම් එකෙන් එයාට හොඳ රිසල්ට් ලැබිලා කියලා. ඉතින් ඒ හැමදේම ඔයා නිසා. ඒකට ගොඩක් පිං. මේ වගේ පින් දෙනවා දවස ගානේ ගොඩ දෙනෙක්. ඒ තරම් මගේ ක්‍රීම් වල රිසල්ට් එක ඒක නිකන් මැජික් එකක් වගේ. ඔයාලා හිනා වෙලා කියලා දෙන හැමදේම කළා ඒ පිළිවෙලටම. ඔව් අපි අපේ ක්‍රීම් පාවිච්චි කරන විදිහක් තියෙනවා. ඉතින් ඒ පාවිච්චි කරන විදිහ අපි ඕඩර් එකක් අපෙන් ක්‍රීම් එක අරගෙන ඒ කස්ටමර්ට ඕඩර් එක යන්න සාමාන්‍ය දවස් දෙකක් හතරක් වගේ ඇතුළත ඕඩර් එක යනවා. ඉතින් ඒ අතරතුර අපි එයාලට මොනවාද එයාලා ගත්තේ අපෙන් ඒ අදාළ මේ විස්තර ටික අපි එයාලට යවනවා. ඉතින් එහෙම ඒක තමයි එයා කියලා තින්නේ. ඔයාලා හිනා වෙලා කියලා දෙන හැමදේම කළා ඒ පිළිවෙලටම කියලා. ඉතින් මාරම සතුටුයි මට ඔයාටත් දවසින් දවස හරියන්න ඕනලු බුදු සරණයි. ඉතින් ටික තමයි මේ මාතලේ ඉඳන් ඒ නංගි අපිට කියලා තියෙන්නේ. අපි එයාගේ ෆීඩ්බැක් එක අපිට එවලා තියෙන්නේ කොහොමද අපේ ක්‍රීම් වල ක්වොලිටි එක කියලා, ක්‍රීම් කොච්චර හොඳද කියලා. ඉතින් අද දවස්වල ඔය දෙක තමයි තියෙන්නේ. මට එඩිට් කරගන්න පුළුවන් වුණේ ඔය දෙක විතරයි. මොකද ඒ අදාළ ඒ අදාළ කට්ටියගේ නම ඒ ටික කපලා තමයි මම ගන්නෙ. අද දවසේ පොඩ්ඩක් බිසි වුණා ෂොප් එකේ එහෙම. ඒ හින්දා මට පුළුවන් වුණේ ඔය දෙක හදාගන්න විතරයි. අද වීඩියෝ එකක් කරන්න ඕනෙමයි කියලා හිතන් ඉඳන් හින්දා තමයි මේකත් කරේ. නැත්තම් අද කරන්න වෙන්නෙත් නෑ. ෂොප් එක බිසි වුණා. එහෙනම්. අපි හෙටත් හම්බ වෙමු මේ වගේ ෆීඩ්බැක් වලින්. එහෙනම් බුස්සන්න මම මතක් කරනවා අපේ මම පල්ලෙන් ෆෝන් නම්බර් එක දාන්න 077 621 57 08 077 621 57 08. ඉතින් මේ වගේ ලස්සන වෙන්න හොඳ සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රීම් ප්‍රොඩක්ට් එකක් ඔයාලටත් මිලදී ගන්න ඕන නම් එන්න අපේ WhatsApp එකට වැඩිදුර විස්තර අපි WhatsApp එක හරහා ඔයාලට දැනුම් දෙනවා. ඉතින් මං කලින් කිව්ව නම්බරේට WhatsApp message එකක් දාලා එන්න අපේ WhatsApp එක පැත්තට. එහෙනම් අදට ගිහින් එන්නම්, හෙට ආයේ ෆීඩ්බැක් මේ වගේ වීඩියෝ එකක් අරන් එන්නම්. බයි..